सुधुंदी मुद्दे मतलब कीड़ती सामनात्मतावे सामनात्मतावे एक सुधुंदी मुखड़ सामनात्मतावे पे मित्र अभी सामनात्मतावे पे उदाहरण मिथन ओकलो मेहम इनकोट मिथन इना सामान्य भूम दिंद पौल की इन अमाई वकीम अभी प्राडो हेकि बेचर हेकिंग भगना पवा इन अंदर ओकलो मे उम हटी मेहमे इसको आवाम फल मे इसको मेहम आवाम ओकलो ये प्राडो हेकिंग आपका मे आकलो इकट इन पंती इकट पंती इन इकट पंती इन उंगे बेदा दागन का उंगे कथा बहा करना ओके दे ఒకనే హమదిస్సమ కీనానే ఒగలు మే ఇన్న అమలదాత్తల యటతే అమలదాత్తలగ ఇన్న యపెన్ని యపెమిన్ ఇన్న కాలే ఒగలన బరక్ కతలక్ ఏ మే ముకుత్ నే ఒగలు దన్నాద ఒగలు ఇస్కోలెన్ అవుట్ ఉను గమ ఏకనే దెన్ మే ఒగలన 221 కేని 221 కే ఏ లెవెల్ వలిన్ ఇలివర్ వెలా గియ గమ 221 కేన్ పస్సే ముకద్ద సిద్ధ వేన ముల్మ వెనస ఓ పంతి లమై హమోమ ఏకట ఇన్న నేనే తోడ మే పంతి యుం మెహమ వెన్ నేనే దెపెత్తకడ తుం పెత్తకడ కడెనవని मुन परमार्थ मत कड़ें मुन परमार्थ मत कड़ें पंती मई से समस्या होगी दिखे कैंपस कैंपस नोने कैंपस से कैंपस नो हटी फेल आईवे मोहित कुमें कड़ी मम दम एक पास कर आप मम दी कहमदेल मम पास कर लिया मम दुखे वेन्नी कहमें सेट सेटर इन तीह तीस इकट इन पलवनी देश होने कड़ी कैंपस फोन नोना यहाँ अभी पास फेल ये कड़ी पलवनी देश में सामनात्मता की सुधुंद मे पे कड़ना पलवनी कदम दुपत् क्यूवत्ट तीन तम अनिवार्य कड़ना ओर दुपत् अनिवार्य दिखा वेंगनो एक मेचर खाल मे सामजे तिब विधि सामजे तिब विधि उदाहरण दंगोलोनी सरपुदे शोट एंडगन हरी हमने निकांगा हरी ओ पंती आना पंती आना सर सामान्योसते पवा सामने इन ये जीवित नह दीक्ष दागन हर संग्लास दागन अरे मोखरी वेसकोटे हर मोखर हमें ये पंती नैनी ये सामान्य ऊतने अये ऊटे हेम पंती अभी इन बैने इतनी वे पंती वाड़ला इन पुलवे सामान डेडीमेड टी शर्ट इनके अत वाड़ला इन पुलवे मे सामान्य अभी डेक्स दागे हेमी अल पोस्ट इन हेमी बैन होना सामान्य अत दत्ते अर बल पंग हेम हर की उतोड़ या इतने हेम नतीवना आटोल मतगति आगा इसकोले अवटला गिड़ पास इसकोले अवटला गिड़ पास या इन इसकोले इन सामजे आईने या मिनम सामजे मिनम सामजे यागे अम्मलदात नंदम रटरट वाले हेमन हम सली दीन प्राण वाहन बहन कटेना एक हट हेसर एवती सह सामान्य जीवित कथकूर बहुदेना बहुदेना सामान्य जीवित हेम अब कहीं फुल लक्सरी लाइफ यानी हेमोट हेम यानी उतोड़े सामान्य जीवित कथकर बहुदेना बहुत बहुत ओगलो आर क्लास एंड डेनिम क्लास एंड सरप टी शर्ट ओ मेवाई ओगलो एम पारे ओगोल निकम मंकी कथा बोरुना ओगोल इसकोले अवटना पस मत ओगोल समहट आर पोस्ट लाइन के आलू एक सैट पारक होरी मारे ओगोलो एंदा कर विधियाट नमे इन सह इसकोले हिटबू ए आलू नमे इन इक एक्टे मटते हमला तीन मे अंदा तीन इट पास एक हट्टिया गुडकुलावट अभी क्या कैंपस गिया हो नोगिया यमने अरे पोश सेट का सह अभी पोलोस सेट का पोश सह पोलोस सेट अक्की मेतर कड़े नोदी तमाइए तमाम सामान्य मेचर का मेची ये वाले नति करना तमाइन सुधुंदी सामनात्मता की दीरा दीन तो उतनी निहाट तमाइ खतंत्र दंटा तेरे ओके इच्छर अभी तम मे दुपत्ते इन्ना पोसत्ते इन्नवा मैं पोसा एक इनवा ए लेवल का हमारे इगन गत्ते इगन गत्ते
ඉගෙනීම නැති කොහොම සෙට් එකක් ඉන්නවනේ පොහොසත් අය තිනවා හොඳට ඉගෙන ගන්න සහ ඉගෙන ගන්න නැති සෙට් එකක් ඉන්නවා මේ ලෙවල් කාලේ එතකොට දුප්පත් අයගෙත් ඉන්නවා ඉගෙන ගන්නත් සහ ඉගෙනීම නැති සෙට් එක පොහොස සෙට් එකේ ඉන්නවනේ उतनी पास सामान्य समाज वेटना उदाहरण विश्वक वेला सामान्य समाज वेटिला सामान्य सिविल पूर्वयस मे पास शिशु खो बाल वयस्कार हिम एक मे वेरदर हिरे अन्नवेन्नी मिशा परिवासी मे परिवासी वेरदरत इला हिरे अन्नवेन्नी एक उतोटे मैंने मेतनी पास समय ओगलांगे जीवित तीरने वेन्नी मम्मे कि बहुवीट मम हमसे अम्मल तातलाट बिजनेस हो वे मुनाहारी व्यापार मुनाहारी ये वगैरह तीन नोतिबिना कट्टी है तो मैंने मैं कट्टी इन्होनी पोसा तो वगैरह इगन गाने से इगन गना मैंने अम्मल तातला साली तीन पोसा मेघल इन मेघल्लो अंतिम गिहन नवतीन तक हिता गण बेरी उपरी मैं इगन गना बहुवीट पीएचडी तत्व साली दी दी एचडी अक् සල්ලි දීලා හරි PhD එකක් කරනවා ඉගෙනගෙන තිනවා ඉගෙන ගන්නත් පුළුවන් එයාට සල්ලිත් තියෙනවා හැමදේම තියෙනවා බොහෝ විට ඒ තරම් දුරට ඉගෙන ගන්නවා පෝසත් ඉගෙන ගත්ත නැති අය ඉන්නේ ඒකල මොකද කරන්නේ ඉගෙන ගත්ත නැහැ කියලා මම කියනවා ඔක්කොම A level fail එහෙම නැත්නම් A level යන්තම් pass ඕකනේ මම දන්නේ A level හරි මේ ඉගෙන පෝසත් ඉගෙන ගත්ත නැති අය කවු මොකද වෙන්නේ සාමාන්‍ය මොකද වෙන්නේ A level fail අම්මලා තාත්තලා සල්ලි දිනවනම මොකද කරන්නේ वाखर कोर्स हेदाना प्राइवेट कोर्स हेदाना प्राइवेट डिग्री हेदाना या डिग्री का कंप्लीट इतनी यहाँ आगे जीवित हद आगन इतनी यहाँ आगे जीवित हद आगन यह मन इनते मे देवल पोसा कीने के तेरू में तमए एक को व्यापार में मोना हर करना यह मुना डिग्री मोना करें समझते वो व्यापार हर यदला रखने एक करगने अन्न देना अम्म के दात के व्यापार हर मुनहर करगने अन्न देना यह अभी क्यों अम्मल दात व्यापार ने मैं है भाई पोसत एक गुड़ाकड़ा कंपनी है अभी क्यों मैनेजीरियल लेवल लेके अम्मल दात मैं हम सीनियर एक्सिक्यूटिव लेवल लेके एक्सिक्यूटिव लेवल लेके ही तक विधायक श्रेणी हम अभी क्या कलमनाकार श्रेणी इन हूं पोस्ट यह मुकदमी मैं अम्मलाट दीन हूं कंटैक्स एक लगे तवत् कंपनी वाले मैनेजर्स तवत् कंपनी वाले अभी क्यों मैने अभी क्या විදායක ශ්‍රේණිය කට්ටිය එහෙම නැත්නම් ලොකු ලොකුම අඳුරනවා උදාහරණයක් බැංක එකක මැනේජර් කෙනෙක් නම් තව තව කීප දෙනෙක් අඳුරනවා මොකද බැංක එකකට ලෝන් එකක් ගන්න කීප දෙනෙක් එනවා නම් ලොකු ලොකු ව්‍යාපාරිකයෝ එනවා ඒගොල්ලන්ට කිව්වම පොඩි උදව්වක් කරන්න මන්නේ මෙහෙම එකක් තියෙනවා මගේ පුතාව ජොබ් එකකට මක් හරි දාලා දෙන්න ඕනේ කියලා මේ කන්ටැක්ට්ස් තියෙනවා අම්මලා තාත්තලා පොසත් දැන් එක්කෝ අම්මලා තාත්තලාට ව්‍යාපාර තියෙනවා එහෙම නැත්නම් මොකක්ද දෙන්නේ එහෙම නැත්නම් හොඳම තැන් වල වැඩ කරන්නේ එහෙම නැතු පොසත් වෙන්නත් බෑනේ මොකක් හරි දින්නේ බෑ ඒ කියන්නේ කන්ටැක්ට්ස් තියෙනවා ඒ කියන්නේ ඕගොල්ලෝ මොනා හරි කරගත්තොත් යම් ප්‍රමාණයකට ඔයාලව ගොඩ දැමීමේ හැකියාව තියෙනවා ඔයගොල්ලන්ගේ අම්මලා තාත්තලාට අම්මලා තාත්තලා පෝසත් නා ඊට පස්සේ දැන් මේ පැත්තට ගියොත් මේ පැත්තට ගියොත් අම්මලා තාත්තලා දුප්පත් මේ දුප්පත් කියන එකේ තේරුම මොකද්ද කරොත් කරන්නේ සාමාන්‍ය බොහොම පුංචි ව්‍යාපාරයක් සමහර විට කඩයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් මොකක් හරි පුංචි ව්‍යාපාරයක් ලොකු ව්‍යාපාරයක් නේ ව්‍යාපාර කරන දුප්පත් මිනිස්සු ඕන තරම් ඉන්නවා बिजनेस करने हम पोसा नहीं मैं एडिनिदा हम बगर मुनाहारी हेम कट्टी है हेम नेता रस्सा करना मैनेजीरियल लेवल हेम लोकू एम एम एक्सिक्यूटिव लेवल हेम लोकू एम एम ए इच्छा लोकू कंटैक्ट्स ने सामान्य लिपिकारु हरी मुनाहारी भूम पोड़ी रस्सा करना लोकू लोकू कंटैक्ट्स ने धन हेन्द्र रूम का लोकू लोकू धन हेन्द्र रूम का अति गमे मिनी सूते हेम हरी अन्या लोकू लोकू का आवारी अंदर मखर जो बेहारी दाल कर लुताओ दाल कर ला उतना मोक गई नहीं दुपत के अन्न एक दुपत इकन करते मोक कर इकन का एलेवल पास कैंपस इतनी हर मीडिया कैंपस ग्यारह पास बहुत मीडिया की जीवित सार्थक कर यागम व्यापार कर्म पुलवा तीन विधि मोखर कंपनी है वेड कर डिग्री का सहित कंपनी है वेड करना सामान्य और हर याव विधायक श्रेणी वेटना इच्छर कल्याण सामान्य एक्सिक्यूटिव लेवल का जूनियर एक्सिक्यूटिव हर लेवल का अभी क्या जूनियर एक्सिक्यूटिव विधायक पहल मट इट पास और बहुत दहाय क्या या विधायक मार्टी सह सीनियर एक्सिक्यूटिव लेवल लेकर लेकिन इकन करता क्या यहाँ रजे कैंपस है कि डिग्री है हरी ठीक है आई तो नहीं हर आगे जीवित घटक मुखा खरीदे करना
ඒක ප්‍රශ්නයක් නේද මම ඇවිල්ලා ඉන්නේ මෙතනින් අපේ අම්මලා තාත්තලා දුප්පත් එහෙම ලොකු සල්ලි නැහැ මම ඉගෙන ගත්තා මම ඩිග්‍රියක් ගත්තා මගේ ජීවිතේ මට ඕන විදිහට ගැට ගහගන්න මට අවශ්‍ය දේවල් කරගන්න මට සල්ලි තියෙනවා සහන් නේ දේවල් ලොකුවට නැහැ නේද මට අවශ්‍ය ප්‍රමාණය මට තියෙනවා හිතර මේ පාර තමයි මම ආවේ මට අවශ්‍ය ප්‍රමාණය මම ඉගෙන ගත්තා ඇති වෙන්න තරමට ඉගෙන ගත්තා මේ දේවල් කරගත්තා මගේ දේවල් මම තනියෙන් කරගත්තා ප්‍රශ්නේ එන්නේ කොතනද ප්‍රශ්නේ එන්නේ කොතනද ප්‍රශ්නේ එන්නේ මෙන්න මෙතන මේක තමයි danger zone එක බොහෝමයක් ඇත අය මෙතනත් ඇති ඔය zone එකේ ඉන්න මෙන්න මේ zone එකේ ඉන්න බොහෝමයක් අය අම්මලා තාත්තලා දුප්පත් දුප්පත් කියන එකේ තේරුම එදා වෙලා කන්න සල්ලි නැහැ කියන එක නෙමෙයි එදා වෙලා කන්න සල්ලි නැති මිනිස්සු නැහැ දැන් ලංකාවේ එහෙම අය නැහැ මොනා හරි කීවයක් හරි තියෙනවා අම්මලා තාත්තලාට හැකියාවක් නැහැ ලොකු ලොක්කෝන් අඳුරන්නේ නැහැ ඔයගොල්ලෝ ඉගෙන ගත්තේ නැත්නම් ජොබ් එකකට දාලා දෙන්න ජොබ් එකකට දායි මොකක් හරි එක පැකින් ෆැක්ටරි එකක හරි පැක් කරන්න හරි මොන හරි ජොබ් එකක් එහෙම ජොබ් එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ නේ ඔයගොල්ලෝ ඒ ලෙවල් මැත් සයන්ස් කළා ඒ ලෙවල් මැත් සයන්ස් කළා එහෙම ජොබ් එකක් බලාපොරොත්තු වෙන්නේ නැහැ නේ ඔයගොල්ලෝ එහෙම නෙමෙයිනේ එහෙනම් මොකද ඔයගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍ය රැකියාවක් බලාපොරොත්තු වෙනවනේ ඒතර අම්මලා තාත්තලාට හැකියාව නැහැ ඔයගොල්ලෝ ඉගෙනගෙනත් නැහැ ඒ කියන්නේ ඒ ලෙවල් එක ෆේල් එහෙනම් යන්තම් පාස් ඔය දෙකෙන් එකක් සා අම්මලා තාත්තලාට මේ වගේ සල්ලිත් නැහැ ප්‍රයිවට් ඩිග්‍රී එකකට දාන්න ගෙවල් උගස් තියලා ගෙවල් වල තියෙන සල්ලි උගස් තියලා ඕගොල්ලන්ව දාන්න බෑනේ ප්‍රයිවට් ඩිග්‍රී එකකට එහෙම කරන්න බෑනේ ගෙවල් විකුණලා ඩිග්‍රීට දාන්න පුළුවන්ද බෑනේ යාන වාහන තියෙනවා කියලා කියන්නේ ඉතින් උදුප්පත් නැහැ නේ යාන වාහන විකුණලා ඕනනම් දාන්න පුළුවන් මොකක් හරි කාර්යයක් මොන හරි තියෙනවා කියලා ලංකා කාර්යයක් තියෙනවා කියලා කියන්නේ සාමාන්‍ය හොඳයි ඉතින් ලක්ෂ 20ක් වත් වෙනවනේ මෞරුපියක් ගන්න ගියත් ලක්ෂ 20ක් හරි තියෙනවා කියන එක එහෙමත් නැති වුන් ඉන්නවනේ ඕනතර ඕනතරම් ඉන්නෝ එහෙමත් නැති කට්ටිය පොතෝඩ මෙන්න මේගොල්ලන්ට තමයි ප්‍රශ්නේ වෙන්නේ මේගොල්ලෝ තමයි danger zone එකේ ඉන්නේ මොකද වෙන්නේ A level වලට පස්සේ ඉගෙනගෙන නැහැ A level fail A level fail ඊට පස්සේ මොකද වෙන්නේ එක්කෝ යනවා ටෙක් කෝස් එකකට ටෙක් කෝස් එකකට ෆේල් වුණාම යන ටෙක් කෝස් එක මං කියන්නේ A level pass වෙලා කැම්පස් මට්ටමින් ඇප්ලයි කරන ටෙක් කෝස් තියෙනවා ඒව නෙමෙයි මොකක්ද ටෙක් කෝස් එකකට යනවා ඊට පස්සේ එහෙම නැත්තම් එමෙතන නෝමල් මොකක් හරි ජොබ් එකකට යනවා අපි ගම ඉන්ෂුරන්ස් කම්පැනික් නෝට් ගාව ඉදමුකෝ මොකක් ඉන්ෂුරන්ස් කම්පැනි මොකක් හරි අර තීන අර එකේ කට්ටි එන්නේ සාකර ගෙවල් වලටත් එන්නේ ඉන්ෂුරන්ස් එකක් දානවාද මේ වාහන එක එක විදිහට එන්නේ කවුරු හරි කමන්නේ මොකක් හරි ඕනම ජොබ් එකකට යනවා ගිහිලි වල ඉතින් තව අවුරුදු 10ක් 15ක් ඕක කඹරන්න ඕනේ අවුරුදු 10ක් 15ක් එකම දන උසස් වීමක් නැහැ පේපර් ක්වොලිෆිකේෂන් නැහැ පේපර් ක්වොලිෆිකේෂන් නැහැ එයාට යන්තමින් හරි එයාලගේ ඒ කියන්නේ එයාට තමන්ගේ හැකියාවෙන් වැඩක් කරගන්න පුළුවන් නම් මූ මෙතනින් පොඩ්ඩක් ඉස්සරහට යයි. මෙතනින් පොඩ්ඩක් ඉස්සරහට යයි. හැබැයි මූරක් ඩිග්‍රියක් තියෙනවා. මූ අල්ලන්න හම්බෙන්නේ නැහැ කොහොමවත්. සල්ලිත් තියෙනවා ඌත් ඉගෙන ගන්නවා නම් ඌ යන්න පුළුවන් උපරිම දුර යනවා. මෙයා ඩිග්‍රියක් කරගෙන ඌත් යම් තැනක ඉන්නවා. මේක. උතර මේ තුනම ඕකේ. මෙයා අවුරුදු 10ක් 15ක් විතර එක්කෝ ඒ ඉන්න තැනම එහෙම නැත්නම් අර මොකක් හරි ජොබ් එකකට ගියා නම් ඕකේ උන් ඉන්නවනේ ඇයි ඉහළට යාමකට සුදුසුකමක් නැහැ. තමන්ම රස්සාවක් කරලා තමන්ම හම්බ කරගෙන තමන්ම ඩිග්‍රියක් කරලා ඒක පාස් වෙලා එනකොට ටිකක් ඕනනම් හරියයි. එහෙමයි. මේක තමයි උතර ගොඩාක් කට්ටියගේ තත්ත්වේ. ඔයගොල්ලන් පන්තියේ වගේම සෑහෙන ප්‍රමාණයක් ඉන්නේ නැහැ ඒ තත්ත්වේ. ඉතින් පළවෙනි එක ඕගොල්ලෝ හිතලා බලන්න මුලින්ම තමන් ඉන්නේ කොතනද කියලා. තමන්ගේ අම්මලා තාත්තලා ගැන තමන් දන්නවනේ. මේ සමානාත්මතාවය නැති වෙනවා වෙන වැඩේ දන්නවනේ මෙතන මේක නැති වෙනවා මේක ඕගොල්ලෝ තියාගන්න බෑ ඕගොල්ලන්ට ජීවිතේට මේක තියාගන්න බෑ මේක නැති වෙනවා ඊට පස්සේ ඕගොල්ලෝ අම්ල දාත්තලා ගැන දන්නවනේ ඊට පස්සේ බලන්න තමන් ඉන්නේ මොන පැත්තේද කියලා මෙහෙමත් වෙලා මෙහෙමත් වෙනවා නම් වඩා හොඳයි මේක ඉන්න ඉතින් තමන්ගේ වාසනාව තියෙන උනේ අම්ල දාත්තලා සල්ලි තියෙන උනේ ඒක කරන්න බෑනේ ඒක තමන්ට වෙනස් කරන්න බෑනේ අම්ල දාත්තලා තියෙන සල්ලි ප්‍රමාණය තමන්ට කියන්න බෑනේ උතර මේක ඕගොල්ලන්ට උපත් තියෙන ලැබෙන දේ හැබැයි මේක ඕගොල්ලෝ හදා ගන්න දේ මේක ඇවිල්ලා ඕගොල්ලෝ හදා ගන්න දේ ඉගෙන ගන්නවද නැද්ද කියන එක ඉගෙන ගත්තා උනත් කමක් නැහැ ඇති උනත් කමක් නැහැ සෝරි දුප්පත් උනත් කමක් නැහැ පොසත් උනත් කමක් නැහැ ඉගෙන ගන්න නැති එක ඕගොල්ලන්ට හදා ගන්න පුළුවන් ඒක අම්මලා තාත්තලාගේ ෆෝල්ට් එකක්වත් අම්මලා තාත්තලාගේ වාසනාවට හම්බෙන දෙයක්වත් නෙවෙයි ඕක තමයි මේ සමාජයේ තියෙන ඇත්ත කතාව ඊට පස්සේ ගොඩක් අය හිතන් ඉන්නවනේ හරි අවුලක් නැහැ ඊළඟ ෆේල් මම කරනවා ටෙක් කෝස් එකක් ටෙක් කෝස් එකක් කරනවා කරේ ඔටෝමොබයිල් හරි වාහන හදන මොනා හරි එකක් කරනවා කරලා මොනවද කරන්නේ ඊළඟට ඊළඟට මොකද කරන්නේ වාහන වල කෝස් එකක් හරි මොකක් හරි කරාම මොකද කරන්නේ ආ ගෑරේජ් එකක් දා ගන්නවා කියලා හිතමු ඕක දැන් එහෙම දිනු වෙනම ඕනක දැකලා දිනන ඕන තරම් ඉන්නේ හොඳ ගෑරේජ් දාගත්තා ඉන්නේ හම්බ කරනවා සුපිරි හම්බ කරගන්න හම්බ කරනවානේ ඔතකොට
මේ ඉගෙන ගත්ත නැටි එම් ඔක්කොම ගැරේජ් දාගෙන එහෙම හම්බ කරනවද? ගැරේජ් දාගෙන එහෙම හම්බ කරනවද? ඔගොල්ලෝ හිතන්න ඔගොල්ලෝ ඉගෙන ගන්න යම් ප්‍රමාණයක් දුක් විඳින්න ඕනනේ. ඔගොල්ලෝ හිතන්න මේ මොකද ඔයගොල්ලන්ට සෝෂල් මීඩියා වලින් ගොඩක් අර මම ඔයගොල්ලන්ට මේක කීපතාවක් කියලා දිනනවා. සෝෂල් මීඩියා වලින් පෙන්නන්නේ තනිකර මෙන්න මේ පැත්ත. දුප්පත්තුණක් කමන්නේ ඉගෙන ගත්තේ නැති තුණක් කමන්නේ ටෙක් කෝස් එකක් කරනවා ඒ මේව කරනවා තමන්ගේ ජීවිතය ගොඩනගා ගත්ත කට්ටිය. හොඳම උදාහරණනේ පෙන්නන්නේ. සුපිරිම උදාහරණ වෙන්නන්නේ ඔයගොල්ලන්ට ජීවිතය ගොඩනගා ගත්ත කට්ටියගේ. ඒ ලෙවල් ෆේල් වෙලා අට වසරකට හම් විතරක් ඉගෙනගෙන හොඳම උදාහරණ වෙන්නන්නේ කවද වෙන්නන්නේ මම හැමදෙස්ම කියන්නේ මැලිබන් මුදලාලි නවලෝක මුදලාලි ඔහොමනේ වෙන්නන්නේ ඒ ඒ සංසන්දනය කරන්නේ දුප්පත් වෙන්න පුළුවන් ඊනගෙනත් නැහැ අට වසරකට හම් විතරයි ඉගෙනගෙන තින්නේ ජීවිතේ ජයගත්තු කට්ටිය හොඳනම ඒකයි දෙන්නයිනේ හැමෝම එහෙම නෙමෙයිනේ එක්කෙනයි දෙන්නයි සංසන්දනය කරන්නේ කොහොමද ඊළඟට ඊළඟ සංසන්දනය කරන්නේ දුප්පත් ඉගෙන ගත්තා कैंपस गया डिग्री का कारक है ना यम प्रमाण है किन्नो की बैक किया खरी ना जॉब बैक होया करने बेरुवे एक आउट है ए इन्हें इगेन गत्ते होंगे मिनिमम काटती है इगेन गत्ते होंगे आडू में का इगेन के ना हमारे तन कैंपस की ला पिसुन अटला एक एक वगल ला तमांगे जीवित है ना स्कर गत्ते नेतियो हमारे तन तमांगे जीवित है काला कांडी कर गत्ते हो मेन अन्य काला कांडी कर गत्ते हो एक वगलना उदाहरण है उदाहरण इंकान कला कैंपस की तमंग वेडी करना पीछे ना डिग्री अत अंतिम पार वाल रस्ते अभी वे क्या मेपेगा मेपेगा मेपे फेल मुंदमे मुंदमे का संसंदने संसंदने नोने ईन गुंदमे कावाईन गति हमे कावाई मे भी संसंदने कैंपस की उपरीम उपरीम जीवित हम गीलिए कैंपस नीम अवलाकने मुद्दे आवाहरी मैं कैंपस की जीवित कैंपस की जीवित गोड़दागत मे पे तो संसंदने मेमेन कैंपस की जीवित भूम पोडी उम्मीद में नोटिस कैंपस की जीवित गोड़दागन बेरूना බලමන් අරු කැම්පස් ගියෙත් නෑ ඒ උනාට සුපිරියට මොකක් හරි සර්විස් ස්ටේෂන් එකක් හරි මොකක් හරි වාහන හදන තැනක් හරි මොකක් හරි දාගෙන ඌ ජීවිතේ කොට දාගෙන උට සුපිරියට සල්ලි දිනවා කියන එක. ඕක තමයි හැමතැනම මාකට් කරන්නේ සෝෂල් මීඩියා හැම එකම මාකට් කරන්නේ මේ කියන දේ තමයි මාකට් කරන්නේ. උතන මතක තියාගන්න ඕගොල්ලෝ මුලින්ම බලන්න මොකේද ඕගොල්ලෝ ඉන්නේ කියලා. බොහෝමයක් වෙලාවට ඕගොල්ලෝ දුප්පත් නම් මම දුප්පත් කියන එකෙන් හඳුන්වන්නේ එදා වේල කන්න නැහැ කියන එක නෙමෙයි. අම්මලා තාත්තලාට කන්ටැක්ට්ස් උත් නැහැ. සමන්තම කියලා ව්‍යාපාරයකුත් නැත්තම් තමයි ඉගෙන ගන්නෙත් නැත්තම් මෙන්න මේ තත්ත්වෙට ඇද වැටෙනවා කොච්චර කාලෙකින්ද තව අවුරුද්දකින් එයා සිසියක ඒ ලෙවල් කරනවා එතනින් පස්සේ මොකද කරන්නේ ඕගොල්ලෝ ඒක කරාට පස්සේ ආයි ඉස්කෝලේ යන්න බෑ නේද ඇඳුම් ඇඳගෙන සුදු ඇඳුම් ඇඳගෙන සමානාත්මතාවය නෑ ඒතර අවුරුද්දකින් ඕගොල්ලෝ මෙන්න මේ තත්ත්වෙට වැටෙනවා ඒකින්ද සමන් දුප්පත් නම් ඉගෙන ගන්න ඕනේ මේ මේක උමනාම නැහැ ජීවිතේ සාර්ථක කරගන්න. මෙහෙම ගිහිලා ජීවිතේ සාර්ථක කරගන්න උන් ඉන්නවා. හැබැයි මේක නෙමේ ලේසි මාර්ගය මේකයි ලේසි මාර්ගය. මේක සෑහෙන අමාරු උදාහරණයක් ඕගොල්ලෝ මම කියන්නේ ඕගොල්ලෝ වාහන හදන තැනක් මොකක් හරි හදාගත්තට පස්සේ මොන හරි එකක් දාගත්තට පස්සේ මේ පාරේ යන වාහනේ උන් ටික ඔක්කොම ගිහිලා නවත්තනවාද ඕගොල්ලන් ගෑරේජ් එක ඉස්සර අනේ මට හදලා දෙන්න වාහනේ කියලා. එහෙම නවත්තන්නේ නැහැ. ඕගොල්ලෝ මොකද කරන්න ඕනේ? එක එක දෙන්නේ එක හදලා ගල්ලා එහෙම එහෙම කනෙක්ෂන් එක හදා ගන්න ඕනේ. ලේසි වැඩක් නෙමෙයි උදාහරණයක් විදිහට මගේ බයිසිකලේ කැඩුණොත් මම ගිහින් මට හැමදාම පුරුදු එකා ළඟ තමයි නවත්තන්නේ. මම ගිහින් පුරුදු එකා ළඟ අලුතෙන්ම දාපු එකෙක් ළඟ ගිහින් නවත්තන්නේ නැහැ නේ මම. මම දන්න කෙනෙක් ළඟ ගිහින් නවත්තන්නේ. සමහරක් වෙලාවට අර අලුතෙන්ම දාපු එක මට පුරුදු එකාටත් වඩා හොඳ වැඩකාරයෙක් වෙන්නත් පුළුවන්. හැබැයි මම ගිහින් එහෙම නවත්තන්නේ නැහැ නේ මිලියනම්. මට පුරුදු එක. ඒත් ඔයගොල්ලෝ හිතන්නේ මේ ටෙක් කෝස් එක මොන හරි කරලා ජීවිතේ කොට දාගත්තේ උ ලේසියෙන් මේ ලේසියෙන්ම කොට දාගන්නද? ඔගොල් නිකමට හොයලා බලන්න මේ ටෙක් කෝස් එක එක ඒවා ඒවා කළා. ඒ ආශ්‍රිත රැකියාවක් කරන්න නැතුව තව මොකක් හරි ඒක කරගන්න බැරුව මේ මෙන්න මේ මොකක් හරි ගැරේජ් එකක් හරි මොන හරි තමන්ගෙම කියලා දෙයක් දාගන්න බැරුව අනාථ වෙච්ච උන් කොච්චර ඉන්නවද කියලා? එහෙම උන් ફોකස් කරන්නේ නැහැ. ඇයි? උන් කොහොමත් මේ පැත්තේ ඉඳන් අනාථ වෙලා තමයි ආපෝ ඔක ඔය කාලේ ඉඳන් එහෙමයි. මු කොහොමත් නාස්තිකාරය මු කොහොමත් ගංජාකාරය කුඩුකාරය ඔය මට්ටමට ගන්න. උතර ඌව සමාජයෙන් උලුප්පල පෙන්නන්නේ නැහැ. උලුප්පල පෙන්නන්නේ කොහොමද? මු ගංජාකාරය කුඩුකාරය වෙලා ඉඳලා එතනින් එහාට ඌගේ ජීවිතේ සාර්ථක කරගත්ත නම් සාමාන්‍ය සම්මත අපගමනයක් නේ. සම්මත අතරේ අපගමනයක් කිච් එක. ඌව තමයි උලුප්පල පෙන්නන්නේ. දැන් ඩිග්‍රී එකක් අරගෙන සාර්ථක කරගත්ත හැම එකා ගැනම කතා කරනවද? ඔය සෝෂල් මීඩියා එකේ ගේවේ? නැහනේ. කතා කරන්නේ කාලා ගැනද?
මේක අරගෙන සාර්ථක වෙන්න ගිහිල්ලා අසාර්ථක වෙච්ච එක්කනාගෙන ඌ ගැන තමයි කතා කරන්නේ. අන්න ඒ වගේ තමයි මෙතනදි කතා කරන්නේ. මේව ඔක්කොම කළා මේ ටෙක් කෝසේ මේව ඔක්කොම කළා අසාර්ථක වෙච්ච එක්කනාගෙන නෙමෙයි. සාර්ථක වුණු ඌන් ගැන විතරයි කතා කරන්නේ. මෙතනදි කතා කරන්නේ මේක අසාර්ථක වෙච්ච ඌන් ගැන. ඩිග්‍රී එක කළා. ඒක තමයි සුළුතරය. සුළුතරය ගැන තමයි අපි හැමෝම කතා කරන්නේ. එහෙනම් මම ඔයගොල්ලන්ට මේක කියලා දුන්නේ ඔයගොල්ලෝ මුලින්ම බලන්න. මම කියන්නේ නැහැ මේ ටෙක් කෝස් කරන එක හොඳ නැහැ කියලා. මතක තියාගන්න. හොඳ නැහැ නෙමෙයි. මේක හොඳයි තමන්න කරන්නම දෙයක් නැත්නම් නිකම්ම නාස්ති වී ඉන්න වඩා බෝකුවයිනේ මේ තැන් තැන් වල කියෝ කියෝ ඉන්න වඩා සෑහෙන්න හොඳයි මේ වගේ දෙයක් කරලා තමන්ගේ ජීවිතේ කොට දාගන්න කැප වෙන එක. මේක හොඳයි. හැබැයි මේ ඔක්කොටම වඩා ලේසි මාර්ගය තමයි මේක. සහ ඔයගොල්ලන් තාමත් කාලය තියෙනවා මේකට බහින්න. මේ පැත්තේ මේකට බහින්න. මේ පැත්තේ ගැන මම කතා කරන්නේ නැහැ. මොකද අපි කතා කරන් තරම් ලොකු දෙයක් නැහැ. ඉගෙන ගත්තනම් උපරිමයට යනවා. ඉගෙන ගත්තේ නැතත් ප්‍රශ්නයක් නැහැ. ප්‍රශ්නයක් නැහැ කියලා කියන්නේ මේ තරම් හොඳ නැහැ. ඒ වුණාම අම්මලා තාත්තලා මොන හරි දෙයක් ඔයගොල්ලන්ට කරලා දෙනවා. අමරදාත ලෝකලන්ට ආදරේනි මොන හරි දෙයක් කරලා දෙනවා මේකම ගැන තමයි වැඩිපුර කතා කරන්නේ මොකද මමත් ආවේ මේ පැත්තේ මොකද අපේ අම්මලාදාතල මට කරලා දීපු ලොකු දෙයක් එහෙම දෙයක් නැහැ මොකද එහෙම හැකියාවක් නැහැ කරලා දෙන අපේ තාත්තා නැහැ ඉතින් අපේ අම්මා විතරයි ඉන්නේ අපේ අම්මා එහෙම ලොකු තැනක වැඩ කරන එක්කනේ නෙමෙයි ලොකු ලොකු මිනිසුන් වඳුරන එහෙම එක්කනේ නෙවෙයි මොකද මම හොයාගත්තු මාර්ගය තමයි මේ ඇවිල්ලා ඉන්නේ ඕගලන්ට දැන් උගන්වීම දක්වා මම ඇවිල්ලා තින්නේ මම හොයාගත්තු මාර්ගය ඒතර මම ඇවිල්ලා තින්නේ මං වගේ අය සෑහෙන ප්‍රමාණයක් ඉඳි මේ පැත්තේ යනවා වගේම මෙතනින් මේ පැත්තට යන මෙන්න මේ සමානාත්මතාවයේ නැති වුණු දවසරේ ඒ කියන්නේ තව අවුරුද්දකින් ඔයගලන්ට ওই தත්ත්වය උදා වෙනවා. ඔතන මේ தත්ත්වයෙන් එන්න ලේසි නෑ. ඔයා දැන් තමත් ඉන්නේ මේකේ නම් ඉන්නේ දැන් තමත්. මේකෙන් කොහොමද මේකට පණින්නේ? කොහොමද පණින්නේ? මේ தත්ත්වේ නම් ඉන්නේ. මේකෙන් කොහොමද මේකට පණින්නේ? ෂයන් කොහොමද පණින්නේ? මෙතන නම් ඉන්නේ මේකට එන්නේ කොහොමද? පාඩම් කරනවා පාඩම් කරලා හරියන්නේ නැහැ ඔයගොල්ලෝ ඇත්තම කතාව පාඩම් කරලා ඔක හරියන්නේ නැහැ ඔයගොල්ලෝ පාඩම් කරනවා නම් දවස් 30ක් පාඩම් කරයිද ඔය කියන විදිහට දවස්වත් දෙකක් පළවෙනි එක තමයි තමන්ගේ ආකල්ප වෙනස් කරගන්න ඕනේ ඔයගොල්ලෝ මෙන්න මේගොල්ලන් ආකල්ප මේක වෙනස් කරගන්න ඕනේ ආකල්ප වෙනස් කරනවා කියලා කියන්නේ මොකද්ද ඔයගොල්ලෝ පළවෙනි එක ඕගොල්ලන්ගේ ගැන්සිය අත්තරින්න ඕනේ ඔයගොල්ලෝ හොඳට හිතලා බලන්න ඕගලන්ටම ඇති ඕගලන්ටම සෙට් වෙච්ච සෙට් එකක් ඇති හැම එකම සෙට් වෙන්නේ නැහැ ඕගලන්ට අපි તો හොඳට පාඩම් කරනවා හොඳට ඉගෙන ගන්න පොසත් එකෙක් ඉන්නවනම් අර මෙලො වැඩක් නොකරන ඒ ඌට සෙට් වෙන්නේ නැහැ ඌගේ සෙට් එකේ නෙවෙයි ඒක ඇයි Tamanට අර මං කියන්නේ Tamanට සේෆ් සෝන් එකක් තියෙනවා Taman ඉන්න කැමති ප්‍රදේශයක් ඉන්නවා මගේ සෙට් එක උන් එක්ක තමයි මම ඉන්න කැමති උන් තමයි මගේ සෙට් එක උන් තමයි මට සෙට් වෙන්නේ උන් එක්ක තමයි ඕගොල්ලෝ ඉන්න කැමති ඕගොල්ලෝ කැමති නැහැ අර අපි කොහොමද වැඩ කරන්නේ නැති එකෙක් නම් වැඩ කරන උන් ගොඩට යන්න එහෙම නැත්නම් මේ පොසත් පොෂ් ලයින් එකේ උන් ළඟට යන්න එහෙම කැමතිත් නැහැ. ඇයි උන් එක ඉන්න අමාරුයි. ඕගන් නිකන් ගැලපෙන්නේ නැහැ වගේ. එහෙම නැත්නම් තමන්ගේ අගහිඟකම් එහෙම නැත්නම් තමන්ගේ අඩුපාඩු පේනවා. ඉගෙන ගන්න නැති එකෙක් කැමති නැහැ ඉගෙන ගන්න එකෙක් එක්ක ඉන්න. ඒකට හේතුව මූට පේනවා ඉගෙන ගන්න එකාගේ වෙනස. නැත්නම් තමන්ගේ අඩුපාඩුව පේනවා. ඒතර මූ කැමති කොහොමද? මෙයා කැමති තමන් වගේ මේ උන් ටිකක් එක්ක ඉන්න. තමන් වගේ මේ උන් ටිකක් එක්ක ඉන්න තමයි කැමති. අර වගේ ඇත්ත එක්ක පෑහෙන්න යන්න කරන්න කැමති නෑ. පළවෙනි එක ආකල්ප වෙනස් කරගන්න ඕනේ ඕගොල්ලන්ගේ. මෙන්න මේ ආකල්ප වෙනස් කරගන්න ඕනේ. ඕක වෙනස් කරගත්තේ නැත්නම් ඕගොල්ලන් ජීවිතේට මෙතනට එන්න බෑ. ඒ කියන්නේ සත්‍යයට මුහුණ දෙන්න බය නැති කරගන්න ඕනේ. ඕගොල්ලෝ හරි බයයි ඕගොල්ලෝ මේ ඉන්න තත්ත්වේ මේක කියලා අපි කියන්නේ. එහෙම නැත්නම් මේක කියලා කියන්නේ. ඕගොල්ලෝ කැමතිත් නෑ එක් කියලා කියන්නේ. ඕගොල්ලෝ කැමති මෙහෙම වෙන්න තිබ්බනම් එහෙම නැත්නම් මෙහෙම වෙන්න තිබ්බනම් බොහොමයක් දැන් මෙහෙමත් නෙමෙයි මෙහෙමත් නෙමෙයි. ඔතනම වහගෙන ඉන්නව ගොඩක් කට්ටිය ඒ වගේ තමයි. ওই දෙකම නෙමෙයි. බොහොමයක් දෙනා මේ தත්ත්වේ ඉන්නේ. ඉතින් ලේසිම ක්‍රමය තමයි මම ඔයගලන්ට කියලා දුන්නේ. ඔයගොල්ලෝ ඉන්න විදියෙන් ගොඩ එන්න ඕනේ පළවෙනි එක. ඔයගලන්ගේ සේෆ් සෝන් එකෙන් ඔයගොල්ලෝ ඉන්න කැමති විදියෙන් ඒකෙන් ගොඩ එන්න ඕනේ. ඒකෙන් ගොඩ ආවේ නැත්නම් ඔයගලන්ගේ සෙට් එක, ඔයගලන්ගේ මට හරියන සෙට් එක, උන්ගෙන් ගොඩ ආවේ නැත්නම් ඔයගලන්ට මෙන්න මේ හදන්දරේ උදා වෙනවම තමයි. නැත්තර නැති වෙලා යන්නේ නැහැ, හිඟා කන්න වෙන්නේ නැහැ. එහෙම ඒ වුණාට ඔයගලන්ට අවුරුදු 15ක් 20ක් විතර එකම තැන පිස්සුවෙන් වගේ වැඩ කර කර වැඩ කර කර ජීවිතේ එපා වෙන තරමට රස්සා කර කර ඉන්න වෙයි. ඕක තමයි ඇත්ත தත්ති. ලේසි නෑ මේක. මේ සාර්ථක වෙන්න මාර්ග තුනක් තියෙනවා මේ මාර්ග දෙක ඕගලන්ට තෝරගන්න බෑ මේක ලැබුණොත් හොඳයි දුප්පත් එක්ක යන තෝරගන්න තියෙන අතර මේ මාර්ග දෙකෙන් එකක් අතර මේක තමයි තියෙන්නේ ඕගලන්ට පොඩ්ඩක් මම කියන සාමාන්‍ය මම මේක කලින් ඕගලන්ට කියලා තියෙනවා ඕගල දන්නවනේ ඔය
සාමාන්‍ය මාළු ඇති කරනවා ඇතිනේ ඕගොල්ලෝ මම කලින් කියලා ඇති ඕගලන්ට මාළු ටැංකිය ඕගොල්ලෝ කැට්ෆිෂ් කෙනෙක් ඇති කරනවා නම් කැට්ෆිෂ් කෙනෙක් ඇති කරනවා මාළු ටැංකිය එක සාමාන්‍ය මේ මේ ඩෙස් එක දරන්නේ මේ ගානේ මාළු ටැංකියක් නම් උ ලොකු වෙන්නේ නැහැ නේ වැඩි සාමාන්‍ය ලොකු වෙන්නේ අවුරු 4ක් 5ක් සංකීර්ණ ටැංකිය ඉදී එහෙට මෙහෙට කැරක් කැරක දුව දුව ඉන්නවා පීන පීන ඒ වුණාට උ ලොකු වෙන්නේ නැහැ හැබැයි ඌව ගිහින් දැම්මොත් ඌ ගිහින් දැම්මොත් ලොකු පොණ්ඩේකට එහෙම නැත්නම් ගඟට ගිහින් දැම්ම කියලා හිතන්නකෝ එහෙම නැත්නම් ලොකු පොණ්ඩේකට ගිහින් දැම්මොත් මොකද වෙන්නේ ඌ සෑහෙන ප්‍රමාණයකට ලොකු වෙනවා සාමාන්‍ය ඌ දැකලා තියෙන සූ එකට එහෙම ඇදී ලොකු තඩි කැට්ෆිෂ් ලා ඉන්නෝ එහෙනම් මොකද්ද හේතුව මොකද්ද හේතුව ඌගේ තියෙන ඌ හිටපු ප්‍රදේශය වෙනස් කරන්න ඕනේ ඕගලන්ට මේකෙන් මේ පැත්තට එන්න ඕන නැහැ ඕගලන්ගේ ජීවිතය සාර්ථක කරන්න ඕගලන්ට හොඳ ලොකු එකෙක් වෙන්න ඕන නම් මතක තියාගන්න ඔගොල්ලෝ මාළු ටැංකියෙන් පොණ්ඩේකට පනින්න ඕනේ ඒ කියන්නේ තමන්ගේ සේෆ් සෝන් එක මගේ උන් ටික මගේ සෙට් එක මට හරියනේ උන් ටික අන්න උන් අයින් කළා දාන්න උන් එක්ක ඉඳගෙන ඔගන්ට ඔය දේ කරන්න බෑ ඒ කියන්නේ අයින් කළා දාන්න කියන්නේ උන් එක්ක තරහ වෙලා උන් ගණන් ගන්න නැතුව එහෙම නෙමෙයි ඒ ඒ ආකල්ප ටික අයින් කරන්න ඕන මම කැමති මේ සෙට් එකට මට හරිනේ උන් මයි ඉගෙන ගත්තේ නැති උන් ටික එහෙම නැත්නම් ඉගෙන ගන්න නැති උන් ටික වැඩ කරම ඔකට හරි සහභාගී වෙන්න නැති උන් ටික පාඩම් කරන උන් නැති උන් ටික එහෙම නැත්නම් අපි වෙන ක්ලාස් කට් කරන සෙට් එක අනේ සෙට් එකේ තමයි ගහකට ඔයගොල්ලෝ ඉන්නේ ඇත්තේ. ඒකෙන් අයින් වෙන්න ඕනේ ඔයගොල්ලෝ. පළවෙනි එක. ඒකෙන් අයින් වෙන්නේ නැතුව කොච්චර ඔයගොල්ලෝ පාඩම් කරනවා කියලාවත් ඕක වෙන්නේ නැහැ. ඕක තමයි ඇත්ත කතාව. ඉතින් ඔය දේ තමයි ඔයගොල්ලන්ට කියලා දුන්නේ මේ සමානාත්මතාවය නැති වෙන දවස වැඩි ඈත කොහොම නෙමෙයි ඔයගොල්ලන්ගේ. උදාහරණයක් විදිහට මේ පන්තියේ ඉන්න උන් සමහරක් අය ඔයගොල්ලෝ තව අවුරුද්දකින් යනකොට පාර යනකොට දැක්කේ නැහැ වගේ යන්න ඉඩ තියෙනවා ඕන තරම්. ඔගලංග දැක්කේ නැහැ වගේ යන්න ඉඩ දිනවා මේ දැන්ට කතා කරන හලෝ මචං ගාගෙන ඒ මේ කතා කරන දේවල් ටික ඔක්කොම තියෙන්නේ තව අවුරුද්දයි. ඔක තමයි ඇත්ත කතාව. ඒක රැඳිලා තියෙනවා ඔගලංගගේ සුදු වැඳුම හින්දා. සුදු වැඳුම හැමෝම එක වගේ ඔක වෙනසක් නැහැ. ඒක හින්දා තමයි ඔක රැඳිලා තියෙන්නේ. ඔක නැති වුණු දවසට ඔන්න ඔය කියන දුප්පත් පෝසත් කියන එකේනවා කාරකෙන් බෙන්ස් එකෙන් එකෙන් මේක ඇවිල්ලා බහින කට්ටිය සහ සාමාන්‍ය විදිහට පාර බස් එකේ යන සිරෙප්පු දෙකයි ඩිනිමයි දාගෙන ටී-ෂර්ට් එක ගහගෙන ඕන තැනකට යන කට්ටිය විදිහට වෙන් වෙනවා. ඔක වෙන්ගෙන ජෝක තමයි ඔයගලන්ට මම කිව්වේ. ඔයගල තාම ඕව ගැන ඇත්තට ලොකුට හිතලා නැහැ. ඔතන ඔයගල බලන්න හොඳට මේ තැන් වලින් ඔයගල කොහෙද ඉන්නේ කියලා ඉන්න විදිය හිතලා බලලා ඔයගලගේ ජීවිතේ හදා ගන්න. ඕන කවදා හරි දවසක මම කියපෝ දෙයක උමුණා වෙයි. තමන්ට ජීවිතේ හරි ගියොත් මේක මතක් කරලා බලන්න. තමන්ට ජීවිතේ වැරදුනොත් මේව මතක් කර කර දුක් වෙන්න යන්න එපා. ඒ දවස්වල අපි කරගත්තේ නැහැ කියලා. පස්ස ගැන හිතලා දේවල් ගැන හිතලා දුක් වෙන්න එපා. ඉදිරියට කරන්න පුළුවන් දෙයක් ඒ කාලෙ වෙද්දි කරන්න. ඉතින් මේ දේවල් ඔයගොල්ලෝ අහ කාලේ ඕ කට්ටිය අහන් ඉන්නෝ වගේම මෙතන ඉන්නා මේ හතරටමයි කට්ටිය. මේ හතරටමයි කට්ටිය. මේකත් කමක් නැහැ, මේකත් කමක් නැහැ, මේකත් කමක් නැහැ. මොකක් හරි කරගනියි ඒගොල්ලෝ. මේගොල්ලෝ ගැන තමයි බය. තමන් ඉන්නේ මේ ගොඩේ නම් කරුණාකරලා මේ ගොඩවල් වලට පයින්න බෑ. අම්මලා දාත්තලා පොසත් කරන්න බෑනේ ඔයගලන්ට. හැබැයි මේකට පයින්න පුළුවන්. මේ වටේ පයින්න නම් ඔයගොල්ලෝ මම අර කියපු විදිහට ඔයගොල්ලන්ගේ ආකල්ප වෙනස් කරන්න ඕනේ. එහෙම නැතුව හරියන්නේ නැහැ. සෙට් එකෙන් අයින් කරන්න ඕනේ මුලින්ම. ඊට පස්සේ පුළුවන් සෙට් එකෙන් කියන්නේ උන්ව ආශ්‍රය කරන්න නොකරලා එහෙම ඉන්නවා නෙමෙයි. තමන් ලොකුවට හිතන්න ගන්න ඕනේ. මේක මට පුළුවන්. මේක මම හැමතිස්සම මගේ සෙට් එකේ එහෙම නැහැ. උන් ඔක්කොම ඉදිරියේ එහෙමම හැසිරෙන්න ඕනේ නැහැ මම. කවුරු හරි එකෙක් ඔයගොල්ලන් සෙට් එකේ එකෙක් ක්ලාස් කට් කරනවා. ඔයාලා ක්ලාස් කට් කරන්න ඕනේ නැහැ. හරි ක්ලාස් කට් කරන්න යනවනම් යන්න. ක්ලාස් එක ඉවරලා මම එන්නම්. ඒ තැනට එන්න පුළුවන් නම් ඒක තමයි හරි. ක්ලාසික ඉවරලා ඕනනම් යන්නේ දැන්ට. උන් එක්ක සෙට් වෙන්න යන්න. ඒ තැනට එන්න පුළුවන් නම් අන්න පළවෙනි විදිහට ඔයගොල්ලන්ගේ ආකල්පය වෙනස් වෙනවා. ඊට පස්සේ පුළුවන් මෙන්න මේ ගොඩට එන්න. එහෙම නැතිව ඔයගොල්ලෝ සාමාන්‍ය ওই විදිහේ ගොඩේම නම් ඉන්නේ ඔයගොල්ලන් ජීවිතේට ඔය කියන කතන්දරේ ගොඩ එන්න හම්බෙන්නේ නැහැ. අර මං කිව්වේ මාළුවේ කතාව වගේ තමයි. ඌ කොච්චර උට කන්න දුන්නත් කැට්විස්ට කොච්චර කන්න දුන්නත් ඌ හැදෙන්නේ නැහැ. ටැංකිය ඇතුලේ හැදෙන්නේ නැහැ. කොච්චර ඔයගොල්ලෝ මාළු කෑම දැම්මත් හැදෙන්නේ නැහනේ. ඒ ගානම තමයි ලොකු වෙන්නේ නැහැ. පොඩි ටැංකියක නම් ඉන්නේ. ඌ පොණ්ඩේහැකට මොකට හරි දාන්න ඕනේ. ඌගේ වටපිටාව වෙනස් කරන්න ඕනේ. ඊට පස්සේ මොනතර කන්න දීලා බලන්න ඌ සුපිරියට ලොකු වෙනවා. ඒක තමයි වෙන්නේ. හින මතක තියාගන්න තමන් ඉන්න තැන තීරණය කළා බලන්න තමන් කවුද වෙන්නේ කියලා. අම්මලා තාත්තලා ඔය කවුරු හරි මම හිතන්නේ අර මයික්‍රොසොෆ්ට් සමාගමේ අධිපතිතු කොහෙද කියලා තියෙන්නේ. ඔගොල්ලෝ ඉපදෙනකොට දුප්පත් නම් ඒක ඕගොල්ලන්ගේ ෆෝල්ට් එකක් නෙවෙයි. ඔයගොල්ලන්ගේ වැරද්දක් නෙවෙයි. ඇයි? ඒක වෙනස් කරන්න බෑ ඔයගොල්ලන්ට. හම්බෙන්නේ දෙයි. හැබැයි ඔයගොල්ලෝ මැරෙනකොටත් දුප්පත් නම් ඒක ඔයගොල්ලන්ගේ ප්‍රශ්නය. ඒකට අම්මලා තාත්තලාට බැනලා ඒව කරලා වැඩක් නැහැ. ඒක උතෝර ඔයගොල්ලන්ගේ ප්‍රශ්නයක්, ඔයගොල්ලන්ගේ ෆෝල්ට් එකක්. මතක තියාගන්නේ ඒ දේවල්. ඔයගොල්ලෝ මැරෙනකොටත් දුප්පත් නම් ඒක ඔයගොල්ලන්ගේ ෆෝල්ට් එකක්. ඉතින් ඉගෙන ගැනීම නෙමෙයි එකම දේ සල්ලි හම්බ කරන් තියෙන. හැබැයි මේක තමයි ලේසිම දේ.
මේ පැත්තෙන් මෙහෙම යන එක හරි අමාරුයි. සෑහෙන අමාරුයි. ඉගෙන ගත්ත නැටියෙන් කීයෙන් කීයද සාර්ථක වෙලා ඉන්නේ? නිකම්ම හිතලා බලන්න කීයෙන් කීයද සාර්ථක වෙලා ඉන්නේ කියලා. බොහොම පොඩි ප්‍රමාණයක් තමයි සාර්ථක වෙලා ඉන්නේ. සහ ඉගෙන ගත්තේ උන්ගේ සෑහෙන ප්‍රමාණයක් සාර්ථකයි. අවුරුදු 30 35 වෙනකොට සාර්ථකයි. බොහොම එක එක් දෙන්නේ තමයි අසාර්ථක. හැබැයි උන්ව තමයි පෙන්වන්නේ උළුප්පලා. මේ සෝෂල් මීඩියා හැම එකම පෙන්වන්නේ උළුප්පලා උන්ව. ඒක තමයි ඉතින් ඕගොල්ලන්ට පේන්න තියෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට වැරදි මාර්ගයක යන්නේ කොහෙන් ගියත් ඕගොල්ලන්ගේ සෙමිනා එකක් කරන්න ආවත් ඉස්කෝලෙන් හරි අපි මොකද සීමා හරි කොහෙන් හරි ඉස්කෝලෙකින් මොකක් හරි ඉස්කෝලෙක සෙමිනා එකක් කරන්න ආවත් සීමා හරි මොකක් හරි එකකින් හැමෝම කියන්නේ මේ A level ඕනේ නැහැ. A level නැති වුණත් කමක් නැහැ. මේකට එන්න කියලානේ. ඒකළු කියන්නේ නැහැ A level තුකම ගොඩ දාගෙන එන්න. A level ඕගොල්ලන්ට වැරදුනත් ප්‍රශ්නයක් නැහැ එන්න කියලා කියන්නේ. එහෙමනේ කියන්නේ මිසක් අනිත් පැත්තට කියන්නේ නැහනේ. ඕගොල්ලන්ට ඔළුවට හැමදෙස්සම දෙන්නේ ඒක. කමක් නැහැ A level fail වුණාට කමක් නැහැ අඩු result එකක් ගත්තට අවුලක් නැහැ. එන්න මේ වීඩියෝ කොට දාන්න පුළුවන් කියලා. හැම එකෙම වෙන්නේ එහෙමයි. හැම එකම හැමතැනකම පෙන්නන්නේ ඒ දේ. ඉතින් ඔයගොල්ලෝ තේරුම් ගන්න මම විශේෂයෙන්ම කතා කරේ දුප්පත් සහ මෙන්න මේ ඉගෙන ගන්න නැති සෙට් එකට. මොකද හෙට අනිද්දා ඉඳලා ඉනෝගොනික් පටන් ගන්නවා ඕගලන්ට. මේ දේ මට ඔයගොල්ලන්ට කියන්න හිතුනේ හෙට අනිද්දා ඉඳලා ඉනෝගොනික් පටන් ගන්නවා. ඊට පස්සේ ඕගොනික් කරන්න ගන්නවා. ඔයාලගේ කෙමිස්ට්‍රි රිසල්ට් එක වෙන් කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙනස් කරන දාන්න පුළුවන්. ඔයගොල්ලෝ කෙමිස්ට්‍රි ෆේල් වෙන්න නම් ඉන්නේ C එකක් B එකක් දක්වා උස්සල තියන්න පුළුවන් ප්‍රදේශයක් තමයි ඉනෝගොනික් ඕගොනික් ඊළඟට උගන්වන්නේ. ඉතින් ඔයගොල්ලන්ට ඉස්කෝලේ උගන්වනවා. මම හැමදාම කියන විදිහට ඔයගොල්ලෝ මොකද කරන්න ඕනේ? හැමදාම ඉස්කෝලේ එන්න ඇවිල්ලා ඉගෙන ගන්න. එකක් නෑර අකුරක් නෑර ඔයගොල්ලන්ට සම්පූර්ණ ඕනම ප්‍රශ්නකට උත්තර ලියන්න පුළුවන් වෙන්න මම ඔයගොල්ලන්ට ඉනෝගොනික් උගන්වනවා. එන්න ඊළඟ දවසේ ඉඳලා හෙට ඉඳලා ඒ කියන්නේ හෙටනේ හෙට ඉඳන් එන්න ඉස්කෝලේ ඇවිල්ලා ඒක හරියට ඉගෙන ගන්න. මොකද මම ඔයගොල්ලන්ට කිව්වා පරණ පාඩම් පැත්තේ හිම ලොකුවට උමුණා වෙන්නේ නැහැ. අවශ්‍ය දේවල් ටිකත් මම කියලා දෙනවා. ඉනෝගොනික් වලට පරණ පාඩම් වලින් අවශ්‍ය දේවල් ටික ඉනෝගොනික් පටන් ගන්න කලින් මම ඔයගොල්ලන්ට කියලා දීලායි පටන් ගන්නෙ. ඒක හින්දා එන්න හෙට ඉඳන් හැමදාම ඉස්කෝලේ කට් කරන්න යන්න එපා. ඔගොල්ලෝ ඉන්න පැත්ත වෙනස් කරගන්න. පළවෙනි එක ඔයගොල්ලන්ගේ ආකල්ප වෙනස් කරන්න හෙට ඉස්කෝලේ එන්නේ ඉන්නේ නැත්තම් හෙට කට් කරන්න ඉන්නවා නම් ගෙදර මොකක් හරි කියලා අම්මලාට ඕරුවක් හරි මොකක් හරි කියලා කට් කරන්න කියලා හිතාගෙන ඉන්නවා. පළවෙනිට ඔයගොල්ලන්ගේ ආකල්ප වෙනස් කරගන්න. ඊට පස්සේ පුළුවන් ඕගලන්ට මේ පැත්තට එන්න. ඒ ආකල්ප තියාගෙන ගෙදර ඉඳන් කොච්චර පාඩම් කරත් නෝට් ලියාගෙන නෝට් ෆොටෝ කෝපි කරන් ගිහින් පාඩම් කරත් ඕගලන්ට ගොඩ යන්න හම්බෙන්නේ නැහැ. ඉතින් ওই ටික තමයි මට ඕගලන්ට කියන්න ඕනේ. වෙලාව හරි ඕගලන්ට යන්න පුළුවන්. ගිහිල්ලා හෙට ඉනෝගොනික් වලට ලෑස්තිලා එන්න.